ස්ත්‍රියක් පොඩි මින කරලා පලි ගන්න යකෙක් බැඳලා තියෙන්නේ තමුන්ගේ පවුල කැඩෙන්න. ක්ෂණික ආත්ම බානවා. නාසරෙත් වහන්සේ නාමයෙන් දෙසියලු රෝග ගැන අශුද්ධ ආත්ම තුරන් වෙනවා. යේසුස් වහන්සේ ලේවල බල මේ මුළු ශාලාව සිදු වෙන පිට නාසරෙත් වහන්සේ නාමයෙන් කරනවා. යේසුස් වහන්සේගේ දූත නාමයෙන්, දේපාල යේසුස් වහන්සේගේ දූත නාමයෙන්, යේසුස් වහන්සේගේ ලේවල බලයෙන් බලයන් බලය අතහැරලා මේ ශරීරය අතහැරලා බලයන් සෑම ව්‍යාධි අන්ධකාර ආත්මයක් බලයන් යේසුස් වහන්සේගේ නාමයෙන්, යේසුස් වහන්සේගේ නාමයෙන් බලය බලය මේ කරුණ අතහැරලා යේසුස් වහන්සේගේ නාමයෙන් යන්න ඕන. යේසුස්ගේ නාමයෙන් දුරු වෙන්නට අණ කරනවා සෑම අශුද්ධ තමන් කවුද? යේසුස්ගේ නාමයෙන්. කවුද මේ ශරීරේ ඉන්නේ? කවුද මේ ශරීරේ ඉන්නේ? යේසුස් වහන්සේගේ නාමයෙන් කතා කරන්න කිව්වේ. කවුද මේ? කවුද මේ ශරීරේ ඉන්නේ? ආ බන්ධනයක්. යේසුස් වහන්සේගේ නාමයෙන් පෙළෙව්. යන්න ඕන. කවුද මේ? කවුද මේ ශරීරේ ඉන්නේ කෙනා? එයාගේ පවුලේ අයද? කවුද මේ ශරීරේ ඉන්නේ යකා? නම කියන්න කිව්වේ. මොකද්ද නම? මොකද්ද නම? කතා කරන්න කිව්වේ මං යේසුස් වහන්සේගේ නාමයෙන් කට ඇරලා. පවුලේ දෙන්නට එන්න දෙන්න පොඩ්ඩක් අහන්න. කවුද මේ නම? එන්න. කවුද මේ ශරීරේ ඉන්න කෙනාගේ නම? එන්න නංගි. මොන යකාද? අහන්න විස්තර මේ දෙන්නගේ. කවුද මේ? කවුද මේ ඉන්නේ? පාස්තරුන් අහන්න මේගොල්ලන්ගේ. මොකද්ද වෙලා තියෙන්නේ? කවුද ඒ ඔයාලා? නැහැ. ආ ඒ අමාරුවක් තිබුණ නැද්ද? මේ මගේ කොණ්ඩේ අමාරුවයි ගෑස්ට්‍රික් නිසා තමා අද ආවේ මෙහෙට. ඔයාගේ කවුද මේ? හස්බන්ඩ්. හස්බන්ඩ්. ස්ත්‍රියක් පොඩි මින කරලා ඒ පලි ගන්න යකෙක් බැඳලා තියෙන්නේ තමුන්ගේ පවුල කැඩෙන්න එයාගේ අතින් තමන්ව මරන්න කරලා තියෙන්නේ. එන්න ඉස්සරහට. යන්න ඉස්සරහට. නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් මෙයාගේ මේ අශුද්ධ ආත්මය. යන්න. නාසරීය යේසුස් වහන්සේගේ නාමයෙන් මේ කොඩි විනයි බලය, ශූන්‍යමේ බලය, බන්ධනයේ බලය මේ පවුල විනාශ කරන්නට රැස් කරලා තියෙන අද විනාශ වෙන්න යේසුස් වහන්සේගේ ලේවල බලයෙන් යේසුස් වහන්සේගේ නාමයෙන් අණ කරනවා. දැන් සම්පූර්ණයෙන් නිදහස් වෙන්න ඕන. යේසුස් වහන්සේගේ සුද්ධ නාමයෙන්, නාසරේත් වහන්සේගේ නාමයෙන් ස්වාමිනී මේ ශරීර වලට විරුද්ධ සිටින යක්ෂ අශුද්ධ ආත්ම බැඳලා මේ කොඩි වින විනාශ වෙලා ජීවමාන යේසුස් වහන්සේගේ ලේවල බලයෙන්, යේසුස් වහන්සේගේ ලේවල බලයෙන්, යේසුස්ගේ ලේවල බලයෙන් නිදහස් වෙන්න ඕන සම්පූර්ණ මේ දරුවත් සම්පූර්ණයෙන්ම ඒ පවුලම විනාශ වෙන්න කොඩි වින කරලා තියෙනවා. මව්ගෙන් පලි ගන්න කලින් සම්බන්ධයක් තිබ්බ කාන්තාවක්. Lord, your fire! බලය ඇදලා බලය යේසුස් වහන්සේගේ නාමයෙන් ඇදලා යේසුස් වහන්සේගේ නාමයෙන් දැන් හරි. දෙවියන් වහන්සේ ස්තුති කරන් විනාශ වෙන්න ගිය පවුලක් දෙවියන් වහන්සේ නිදහස් කරා කොඩි වෙන වල බලෙන් සූර්යයන් වල බලෙන් දෙවියන් වහන්සේ ස්තුති කරන්න. හලෙලූයා. දෙවියන් වහන්සේට දෑත් ඔසවලා නැගිටලා හයියෙන් කෑ ගහලා කියන්න සර්ව බලධාරී දෙවියන් වහන්සේ මහිමය වේවා. සර්ව.